ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අද අපේ නංගිගේ බර්ත්ඩේ එක. අද නෙමෙයි ඇත්තටම හෙට අපිට ගන්න දෙයක් නැති හින්දා අද බර්ත්ඩේ එක ගන්නවා. යාළුවෝ ඇවිල්ලා එළියේ පොඩ්ඩක් සද්ද වැඩි ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති. මට පොඩි අයිඩියා එකක් ආවා. අපි දැන් දවල්ට කාලා ඉවරයි. මෙතන කෙසෙල් ගෙඩි තියෙනවා. හරිද? කෙසෙල්. මට චූටි අයිඩියා එකක් ආවා. මෙයා කෙසෙල් ගෙඩියක් දෙන්න කිව්වා මේ. මෙයා දන්නෙත් නෑ තාම මම මොකද්ද කරන්න යන්නේ කියලා. අපි ඉතින් කෙසෙල් කමු. බත් කාලා දවල්ට කෙසෙල් කනවානේ නෝමලි නේද? අපි කෙසෙල් ගෙඩියක් කමු. කන්න. කපන්න. හරි මාත් කෑල්ලක් කනවා. රහයි. ඇත්තටම රහයි. මාර රහයි. ඒ කියන්නේ මේ කෙසෙල් කාලා නැත්තේ නෑ, කෙසෙල් කාලා තියෙනවා නම් රහයි. මේක මම අල්ලන් චූටි. නෑ ඔයාවත් එක්ක පේන්න තියෙනවා. ඕකේ. එහෙමනේ තිබ්බේ ඉස්සෙල්ලා. මෙතන අපිට තියෙනවා චිලි පේස්ට්. මට ටක් ගාලා අයිඩියා එකක් ආවා. අපි චිලි පේස්ට් ටිකක් උඩින් දාමු. කෙසෙල් වල චිලි පේස්ට්. මේ දැන් හිමාෂි කාලා බලන්න. ඇයි මෙතන මේ චිලි පේස්ට් අරන් මේවා ටිකක් තියෙනවා. මට එක පාරට අයිඩියා එකක් ආවා. Right, this is the time. Yeah, this is the time. Himashi දැන් try කරන්න ඕනේ. නෑ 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 මේක මම ගත්තේ ඔයාට try කරන්න පැටිය. හරිද? Give them a close up. මං ලස්සන ජීවත් වෙලා දකින්න කැමති. Give them a close up. Give them a close up. මේ තියෙන්නේ චිලි පේස්ට් දාලා කෙසෙල් ගෙඩියට. දැන් මෙයා කාලා පෙන්නනවා අපිට කොහොමද රහ කියලා. දැවිල්ල. රහයිද? රහයිද? ලුණු දෙහි කනවා වගේ. ඇත්තද? ලුණු දෙහි වගේ? ආ?